තෙරුවන් සරණයි හැම දිනකටම අද අපි මේ කතා කරන්න යන්නේ කෙටියෙන් කතා කරන්න යන්නේ ගරුක කර්මය කියන එක ගැන. ගරුක කර්මය කියන එක ගැන කතා කරනකොට පළවෙනිම මොකද මේ ගරුක කර්මය අයිති වෙන්නේ ගරුක කර්මයක් ගැන කතා වෙන්නේ කොතනද කියන එක සඳහන් කරන්න ඕනේ. එතනදී ප්‍රධාන වශයෙන් මේ කර්ම චතුෂ්කය කියන එකක් තියෙනවා. ඒ කියන්නේ කර්මය විපාක දීමේ අනුපිළිවෙල ඉදිරිපත් කරන කර්ම චතුස්කයක් තියෙනවා. ඉතින් එතන හතරෙන් පළවෙනි එක තමයි ගරුක කර්මය කියන එක. ඊටු තුන අපි ඊළඟ වීඩියෝ වල කතා කරමු. මේ පළවෙනි එක සඳහන් ගරුක කර්මය ගැන කියන්නේ ගරුක කර්මයෙන් අදහස් වෙන්නේ දෙවන જાතියේ අනිවාර්යයෙන්ම විපාක දෙන බලවත් කර්මයක් තමයි ගරුක කර්මය කියන්නේ. ගරුක කර්මයක් කරලා තියෙන කෙනාගේ ඊළඟ භවයට ඒකාන්ත වශයෙන් විපාක දෙන්න ඉදිරිපත් වෙන ඒ ගරුක කර්මය. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම. එතකොට ගරුක කර්මය කියන එක අපිට දෙකට බෙදන්න පුළුවන් ආයි. ඒ දෙකට බෙදන්න පුළුවන් කිව්වේ ගරුක කර්මය බෙදන්න පුළුවන් ගරුක කුසල කර්ම සහ අකුසල කර්ම වශයෙන්. එතකොට ගරුක කුසල කර්ම පැත්ත අපි මුලින්ම කතා කරමු. ගරුක කුසල කර්මය කියන්නේ ධ්‍යාන. ඒ කියන්නේ ධ්‍යාන වැඩිවීමට ධ්‍යාන හැකියාව. ඒ කියන්නේ ධ්‍යානෙන් නොපෙහි පැවතීම. එතකොට යම් කෙනෙක් රූපාවචර හෝ අරූපාවචර ධ්‍යානයක් මේ ජීවිතයත් කරගෙන තියෙනවා නම් හැකියාව ලබාගෙන තියෙනවා නම් ඒකාන්ත වශයෙන් මේ කෙනාගේ ඊළඟ උපතට ධ්‍යාන කුසලයේ තමයි ගරුක කර්මයක් වශයෙන් ඉදිරිපත් වෙලා ඔහු ඒ ධ්‍යානයට අදාළව ඒ බඹලෝකෙක උපදින කියන්නේ රූපාවචර ධ්‍යානලාභියෙක් නම් රූපාවචර බ්‍රහ්මචලයක අරූපාවචර ධ්‍යානලාභියෙක් නම් මේ ධ්‍යානයට අදාළව අරූපාවචර බ්‍රහ්මචලයේ. හැබැයි එතන මෙහෙමයි යම් කිසි විශේෂ ප්‍රාර්ථනාවක් තියෙන කෙනෙක් ධ්‍යානලාභියාගේ විශේෂ ප්‍රාර්ථනාවක් තියෙනවා නම් මේ රූපාවචර අරූපාවචර භූමි දෙක එකෙන් නැතුව කාම භූමියක උපත ලබන්න ඒ විශේෂ අදිෂ්ඨාන ප්‍රාර්ථනාව හින්දා ඒක වෙනවා. එතකොට අපි යමු ඊළඟට මේ ගරුක අකුසල පැත්ත. ගරුක අකුසල කර්ම කියවම ඒකේ ප්‍රධාන අවස්ථා දෙකක් තියෙන එකක් තමයි අනන්තරී පාප කර්ම කියන්නේ පහක් තියෙනවා. ඊළඟට තමයි නියත මිත්‍යා දෘෂ්ටි. ඔතනදී නියත මිත්‍යා දෘෂ්ටිය කියන එක මරණයට එන්න පිළිවෙන්නේ සුළු මොහොතකට කරින් හරි අත්හැරියොත් අපි ඒකෙන් මිදෙනවා. එතකොට අනන්තී පාප කර්ම කියන එක කළොත් කලාම තමයි. කියන්නේ මිදිල්ලක් නෑ. කියන්නේ වැරදි අධික මේ දෙකේ අදහස ගන්න මෙහෙමයි. කියන්නේ දෙකම ගරුක අකුසල තමයි. මේ දෙක කොහොම හරි කරලා තියෙනවා නම් ඒකාන්ත වශයෙන් ඊළඟ භවයේ නිරේට යන්නේ. එතකොට මෙතනදී දෙකෙනුත් ගරුක අකුසලෙන් නිත මිත්‍යා දෘෂ්ටි කියන හැබැයි මරණ ටිකට කලින් අපිට අත්හරින්න පුළුවන්. එනේ නිත මිත්‍යා දෘෂ්ටි නෙදලා සම්‍යක් දෘෂ්ටි ඉන්න පුළුවන්. එතකොට ඒක තවදුරටත් ගරුක කර්මයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ නිත මිත්‍යා දෘෂ්ටි කියන්නේ මෙතන දසවස්තුක සම්මා දෘෂ්ටියෙන් තොර වෙන නැති දසවස්තුක මිත්‍යා දෘෂ්ටි. ඒක මම මෙතන විස්තර කරන්න යන්නේ නැහැ. අනවශ්‍ය දෙයක් දීර්ඝ වෙන හින්දා අපි ඉස්සරහට ගැන කතා කරමු. ඊළඟට ආනන්තරී පාප කර්මය ගත්තහම ආනන්තරී පාප කර්මයක් කරොත් නම් ඒක මිදීමක් නැහැ. කියන්නේ ඒකත් ගරුක කර්මයක් විදිහට තමයි ගරුක කුසලයක් විදිහට ඉදිරිපත් වෙන නිරේට උපසදන්නේ. ඒකේ ආනන්තරී පාප කර්මයක් කරා කියන්නේ කරානේ කරලා ඉවර වෙනවා. ඒකට ඊළඟ මම හිතන්නේ දෙක ගැන දැන් ඔයාලට පැහැදිලි ගරුක කුසලයේ සහ ගරුක අකුසලයේ ගැන. එතකොට ගරුක කර්මයක විපාකය බලපන්න හෝ වෙනස් කරන්න පුළුවන් තවත් ගරුක කර්මයකින්ම විතරයි. දැන් මෙතන එහෙම කිව්වහම වැරදි අදහසක් ගන්න එපා. කියන්නේ මෙහෙම. උදාහරණයක් විදිහට අපි හිතමු ගරුක කර්ම දෙකක් කෘත්‍යයක් කරලා තියෙන කෙනෙක් කියලා. එතකොට ඔහුට එතන විපාක දීමේ අනුපිළිවෙල කියන්නේ දෙකටම විපාක දෙන්නේ නැහැ. දෙකින් එකක් තමයි විපාක දෙන්නේ බලවත් එක. ඒක හොඳම උදාහරණය දෙව්දත් හාමුදුරුවෝ දෙව්දත් තෙරුන් ආනන්තරී පාප කර්ම දෙකක් කරා. සංඝ බේදේ සහ බුදුන්ගේ ඇගේ දේශල වීම කියන දෙක තුනේ දෙකෙන්
ඔහුට ඉදිරිපත් වුණා කියන්නේ ඉතින් වඩාත් බලවත් වෙන මේ සංඝ භේදයේ තියෙන අනුතරී පාප කර්මය තමයි ඔහුට විචීපත ලබන්නේ යන බව හේතු සකසුනා කියන්නේ. මේ වගේ දෙයක් තියෙනවා. හැබැයි එතන තව දෙයක් ආයෙත් අපිට ගන්න ඕනේ. ගරුක අකුසලයක් කරපු කෙනාට නැවත ගරුක කුසලයකට යන්න බැරි අවස්ථාවක් බොහෝ තැන්වල සඳහන් වෙනවා. දැන් අනුතරී පාප කර්මයක් කළ කෙනෙක්ට ධ්‍යාන සමාපත්තිය පුදවා ගන්න නොහැකි වෙන තත්ත්වයක් ඒ අනුතරී පාප කර්ම කළාට පස්සේ එහෙම අවස්ථාවක් තියෙනවා. ඕක තමයි මූලිකම ගරුක කර්ම ගැන තියෙන බේසික්ම දේ. කියන්නේ සරල සාරාංශයක් වශයෙන් මම කෙටියෙන් විස්තර කළොත් කර්ම චතුෂ්කයක් තියෙනවා. විපාක දෙන්න ඕන පිළිවෙල වශයෙන් මේ මූලිකව පළවෙනිට විපාක දෙන්නේ ගරුක කර්මය. ගරුක කර්මය කියන්නේ ඊළඟ භවයේ ඒකාන්ත වශයෙන් විපාක දෙන එක. ඒක දෙකට බෙදන්න පුළුවන්. ගරුක කුසලය හා ගරුක අකුසලය වශයෙන්. ගරුක කුසල නම් ධ්‍යාන, රූපාවචර අරූපාවචර ධ්‍යාන. ඒ කියන්නේ ධ්‍යානයෙන් නොපිරීම යන මොහොත දක්වා නොපිරී හිටියොත් ඒ ධ්‍යානයට අදාළ ඊළඟ උපතක් ලබන්න පුළුවන් විශේෂ ප්‍රාර්ථනාවක් කාම භූමියක උපදින කියලා. නැත්නම් ගරුක අකුසලය නම් අනන්තරී පාප කර්ම හෝ නියත මිත්‍යා දෘෂ්ටිය. නියත මිත්‍යා දෘෂ්ටියෙන් නම් ඕන වෙලාවක මිදෙන්න පුළුවන් මරණයට කලින්. නියත මිත්‍යා දෘෂ්ටියෙන් දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය. අනන්තරී පාප කර්ම කළොත් කළාමයි අයි මුදීමක් නෑ. ඒකාන්ත වශයෙන් ඊළඟ භවයේ නිරේපතක් සලසනවා. ඒතර ගරුක කර්ම කිහිපයක් කරලා තියෙනවා නේද? ඒකත් තමයි අනිවාර්යෙන් මේ දෙකක් හෝ කිහිපයක් කරලා තියෙනවා. ඔක්කොම ඊළඟ භවයට විපාක දෙන්න ඉදිරිපත් වෙන්නේ. එහිම ප්‍රධාන බලවත් කර්මය තමයි ඉදිරිපත් වෙන්නේ. ඒ තමයි මූලික වශයෙන්ම කර්ම චතුෂ්කයේ පළවෙනි එක වෙන ගරුක කර්මය ගැන තේරවාද බුදුදහමේ කියවීම. හරි, අපි එතකොට ඊළඟ කර්ම ගැන ඊළඟ වීඩියෝ වලින් කතා කරමු. තව තුනක් තියෙනවා. එතකොට මේකත් මම තව විස්තර කරන්න කියලා පොරොන්දුනා. ඔය දසවස්තුක මිත්‍යා දෘෂ්ටි හිම ගැන අපි ඒ දේවල් ගැන ඉස්සරහට කතා කරමු. එහෙනම් දැනට කියපු දේ ඔයාලට හිතෙනවා. තේරුම් ගන්න.